අද මම ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ MS Excel එහෙම නැත්නම් Microsoft Excel වල අපි ටයිප් කරන ඕනෑම සෙල් එක සෙල් රේන්ජ් එක ටයිප් කරපු ඕනෑම දෙයක් අපි කොහොමද ස්පීක් කරගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ අපිට ඉංග්‍රීසියෙන් මේක අපිට අපේ කම්පියුටරේ තියෙන සවුන්ඩ්ස් වලින් ස්පීකර් වලින් ඇහෙන්න අපි සලස්ස ගන්න කොහොමද කියන එක මම කියලා දෙන්න යන්නේ. මේක හරිය වැදගත් Excel වල අපි වැඩ කරද්දී අපි ටයිප් කරපු දෙයක් අපිට ස්පීකර් වලින් අහලා බලන්න පුළුවන්. ඒක කොහොමද හදන්නේ කියලා අපි බලමු. එහෙනම් අපි වීඩියෝ එකට යමු. එහෙනම් මම මුලින්ම Excel sheet එකක් මේ විදිහට ඕපන් කරගන්නවා. ඔබට තියෙන්නේ මේක මේ tools අපි මේ tab වල මොකකවත් නැහැ එවැනි tools. ඉතින් ඒ tools ටික ඔබ හොයා ගන්න ඕනේ. හොයා ගන්න මෙන්න මෙහෙමයි. ඔබට පුළුවන් quick access tool bar එකට ඒ ටික දාගන්න. ඒ කියන්නේ ඉක්මන් ප්‍රවේශම බලම් තීරුව කියලා එකක් තියෙනවා. ඔබ දන්නවා මේ ටික. මෙතනට අපි ඒ tools දෙක දාගන්න පුළුවන්. මෙතෙන්ද ගිහිල්ලා මේ ඉක්මන් ප්‍රවේශම බලම් තීරුවේ customize quick access tool bar කියන තැන මෙහෙම ක්ලික් කරන්න ඔබ. ක්ලික් කරාට පස්සේ මෙහෙම drop down menu එකේ ඔබට පල්ලෙහාට ගියා කී more commands කියලා තියෙනවා. more commands එකට යන්න. more commands එකට ආවට පස්සේ Excel options කියලා dialog box එකක් තියෙනවා. ඒකේ පළවෙනිම තියෙනවා මෙතන popular commands කියලා. මේ popular commands කියන තැන මෙතන down arrow එක ක්ලික් කරලා ඔබට තෝරන්න ඕන මෙතන commands not in the ribbon එකේ නැති commands අපි තෝරන්න යන්නේ. ribbon එකේ නැහැ අපි මේ commands ටික. ඉතින් මෙතනින් ඔබට තෝරගත්තට පස්සේ ඔබට තියෙනවා මෙහෙම පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියාට පස්සේ ඔබට තියෙනවා හිමින් තීරේ යන්න පල්ලෙහාට එස්සකුරෙන් පටන් ගන්න තැනකට ආපුවාම ඔබට තියෙනවා speak මේ මෙතෙන් ආවට පස්සේ speak cell කියලා තියෙනවා. මෙතන speak cell කියන එක ක්ලික් කරලා ඊට පස්සේ add කරගන්න දකුණු අත පැත්තට. ඒ කියන්නේ අපේ quick access tool bar එකට add කරගන්න. ඊට පස්සේ තියෙනවා speak cell stop speaking cell කියන එක. ඒ බටන් එකත් ඔබ add කරගන්න. අතර quick access tool bar එකේ විදිහට add කරගන්න පුළුවන්. add කරගන්නට පස්සේ ඔබට මෙහෙම okay කරන්න පුළුවන්. එහෙම okay කරපු ගමන් ඔබට පේනවා මෙතන quick access tool bar වල මේ tools දෙක ඇවිල්ලා තියෙනවා. speak cells ඊළඟට තියෙනවා speak cell stop speaking cell කියන එක. ඊට පස්සේ ඔබට මම සාම්පල්යක් කරලා බලන්නම්. මම cell කිහිපයක මේ විදිහට ලොකු කරගෙන කොලොම්බෝ ඒ වගේම මම නම් ටිකක් ගහනවා අනුරාධපුර ගෝල් කියලා වගේ නගර කිහිපයක් ගහනවා. ඊට පස්සේ නිගම්බෝ ඔය වගේ ඕන එකක් ඔබට ටයිප් කරන්න පුළුවන්. ඒතකොට මම මේ සෙල් එකත් ලොක් කරා. මේ හරියෙන් ඉලක්කම් ටිකක් ගහනවා. මේ වගේ ඕන සංඛ්‍යාවක් ගහගෙන ඊට පස්සේ මම මේ සෙල්ස් ටික මෙන්න මේ වගේ සිලෙක්ට් කරගන්නවා සෙල් රේන්ජ් එකම. ඊට පස්සේ ඔබට පුළුවන් මේ quick access tool bar එකේ තියෙන මේ speak cell කියන එක ක්ලික් කරපුවාම Colombo 15,482 Anuradhapura 1,256 ඔබට පේනවා ඇති ඒ සෙල් එකෙන් සෙල් එකට 2,548 කියන details Nigambo ස්පීක් කරනවා ඉංග්‍රීසි වලින් 12,546 right. ඔබම නයි අද කියලා දෙන්නේ මම ඔබට කියලා දුන්නා මම Excel වල අලුත්ම වැඩසටහනක් ගොඩක් දෙනෙක් නොදන්න දෙයක්. ඉතින් Master JK YouTube channel එකට ඔබ තාම අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන කතුපාට subscribe button එක click කරන්න. ඒ වගේම all button එක click කරන්න bell icon එක click කරලා ඔබට notification එකක් කරනවා. මේ වගේ videos වලට කැමති නම් ඔබට ළඟටම ගෙන්වා ගන්න පුළුවන් අලුත් සොයා ගැනීම ඔබ නොදන්නා කාරණා. ඒ වගේම ඔබගේ අදහස් comment කරන්න. වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න share කරන්න. එහෙනම් අපි Master JK YouTube channel එකෙන් මෙවැනි වීඩියෝ එකකින් නැවතත් හමු. ඔබ සියලු දෙනාටම සුබ අනාගතයක්.